ආනන්ද, මං මිනිසුන්ගෙන් ණයට දන් වැළඳුවේ දවස් 7යි. හත්වෙනි දවසේ අරහත්ත්වයට පත් වුණා. අටවෙනි දවසේ වනයෙන් එළියට ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ සොයාගෙන එනකොට භාග්‍යවතුන් වහන්සේ රුකක් මුල වැඩ හිටියා. මං භාග්‍යවතුන් වහන්සේට අසුන් ගන්න මගේ දෙපට සිවුර හතරට නමලා බිම එළුවා. ආනන්ද, බුදුරජාණන් වහන්සේ ආසනේ අසුන් ගත්තා. අසුන් අරන් සිවුර මෙහෙම ස්පර්ශ කරලා කියනවා, කස්සප මේ සිවුර හරි සිනිඳුයිනේ. ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ පොරවගෙන හිටියේ පරණ සිවුරක්, දි รา ගිය සිවුරක්, ආය ආය මහපු සිවුරක්. එතකොට මහා කස්සප මහරහතන් වහන්සේ දෑත සිරසේ තියාගෙන කියනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මට අනුකම්පා පිණිස ඔය සිවුර පිළිගන්නාසේක්වා. කස්සප, ඔයාගේ දෙපට සිවුර මම ගත්තොත් එහෙම ඔයාට දෙපට සිවුරක් නෑනේ. එහෙම වුණොත් මගේ දෙපට සිවුර තමයි ඔබට පොරවන්න වෙන්නේ. හැබැයි කස්සප, ඔබගේ සිවුර වගේ මගේ දෙපට සිවුර සිනිඳු නෑ. ගොරෝසුයි. කස්සප මේක ගොඩක් පරණයි. කස්සප මේක ඉරිලා තියෙන්නේ. මම ආය ආයමත් මහපු සිවුරක් මේක. ස්වාමීනි, ලස්සනට නාලා සුවඳ කරගෙන ඉන්න දුවෙකුට පුතෙකුට ලස්සන මල් කලඹක් ලැබෙනවා වගේ මං ඔය සිවුර පිළිගන්නම්. මට දෙන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ නැගී ඉඳලා බුදුරජාණන් වහන්සේගේ සිවුර ගලවලා මහා කස්සපයන් වහන්සේගේ අතේ තියලා මහා කස්සප මහරහතන් වහන්සේගේ දෙපට සිවුර අරන් පිරෙව්වා. දෙවිවරු සාදුකාර පැවැත්තුවා. බුදු කෙනෙක් පොරවපු සිවුරක් ශ්‍රාවකයෙකුට ලැබුණා. බුදුරජාණන් වහන්සේ ඔය සිවුර පාංශකූල සිවුර හදාගෙන සිවුරට රෙදි කෑල්ලක් මදි වෙලා සෝහනෙන් රෙදි කෑල්ලක් ගන්නකොට ඒ රෙදි කෑල්ලේ පණුව ඉඳලා තියෙනවා. ඒ පණුව ටික ගසා හෙලවලා ඒ රෙදි කෑල්ල හෝදලා සිවුර මහනකොට පොළොව කම්පා වෙලා තියෙනවා. බුදු කෙනෙක් සිවුර හදන හැටි. ඒ සිවුර හදනකොට පොළොව සෙලවුණ සිවුර තමයි මහා කස්සප මහරහතන් වහන්සේට දුන්නේ. ඔය චීවර ධාතු එක නූලක් මං අද ඔබට පෙන්නුවොත් බුදුරජාණන් වහන්සේගේ පොරවපු සිවුරේ මෙන්න එක නූල් පොටක් කියලා. ඒ නූල් පොට තැන්පත් කරලා සෑයක් හදන්න සුදුසුයිද නැද්ද? මහා කස්සප මහරහතන් වහන්සේ පොරවපු ඒ බුද්ධ චීවරේ මුල් කරගෙන ස්තූප කීයක් හදන්න පුළුවන්? ඒ සියලු චීවර ධාතුව පොරවගෙන මහා කස්සප මහරහතන් වහන්සේ වඩිනකොට දෙවියන් සහිත ලෝකයාට ඇවිදින මහා සෑයක් වගේ පෙනුණා කියනවා. මහා කස්සප මහරහතන් වහන්සේ මිහි පිට ඇවිදපු මහා සෑයක්. උන්වහන්සේ ඒ සිවුර උදේ පාන්දර පිණ්ඩපාතේ වඩින්නේ ඒ සිවුරට දන ගහලා වැඳලා තමයි මේ පිණ්ඩපාතේ වඩින්නේ. සිවුර පොරවගෙන කරට තමයි දාගන්නේ. භාවනා කරන්නේ ඒ සිවුර වැල්ලේ තියෙන සිවුරට දන ගහලා වඳිනවා. වැඳලා ඉවර වෙලා තමයි මහා කස්සප මහ රහතන් වහන්සේ භාවනා කරන්නේ. සෑම දවසකම රාත්‍රියේ හිස ළඟ තමයි සිවුර තියන්නේ. ඒ සිවුරට වැඳලා තමයි සැතපෙන්නේ. මහා කස්සප මහ රහතන් වහන්සේ ළඟ හැමදාම බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. බුදු පැවිදි වෙලා දවස් 7 ඉඳලා බුදුරජාණන් වහන්සේ ළඟ හිටියා. පිරිනිවන් පානකල්. පිරිනිවන් පානකල් මහා කස්සප මහ රහතන් වහන්සේගේ ශ්‍රී නාමයට වන්දනා කිරීම සුළුපටු දෙයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ වදාළා මහණෙනි, මං කැමැති තාක් පළවෙනි ධ්‍යානයට සමවදිනවා. මේ කස්සපත් ඒ වගේ. මම කැමැති තාක් දෙවෙනි ධ්‍යානයට සමවදිනවා. මේ කස්සපත් ඒ වගේ. මං කැමැති තාක් තුන්වෙනි ධ්‍යානය, හතරවෙනි ධ්‍යානය, ආකාසානං චායතනෙ, විඤ්ඤාණං චායතනෙ, ආකිඤ්චඤ්ඤායතනෙ, නේව සංඥා නා සංඥායතනෙ. මේ කස්සපත් ඒ වගේ. මම කැමැති තාක් පෙර ජීවිත මට බලන්න පුළුවන්. මේ කස්සපටත් කැමැති තාක් පෙර ජීවිත බලන්න පුළුවන්. මං කැමැති තාක් අන් අයගේ හිත් බලන්න පුළුවන්. මේ කස්සපටත් කැමැති තාක් හිත් බලන්න පුළුවන්. මට කැමැති තාක් පුද්ගලයන්ගේ උපත චුතිය බලන්න පුළුවන්. කස්සපටත් ඒ වගේ බලන්න පුළුවන්. මං කැමැති තාක් ඉරිදි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන්. මට වගේම කස්සපටත් ඒ වගේ පුළුවන්. මං කෙලෙස් නසලා අමා නිවනට පත් වුණ කෙනෙක්. මේ කස්සපත් ඒ වගේ කෙනෙක්..